සාදරයෙන් පිළිගන්නවා ලංකා.com YouTube channel එකත් එක්ක. උණයලුනේ තවත් රකිය අවස්ථා වීඩියෝ එකක් ඔයාලට අරන් ආවා. ඔයාලා තම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඉතින් යාලුනේ ඔයාට තාමත් රකියාවක් නැද්ද? රකියාව කරන තැනේ පාවිලාද? පඩි මදිද? ගානක් ගෙවලා හරි සුපිරි රකියාවක් හොයාගමු නේද යාලුනේ? එහෙනම් යාලුනේ ඔයා හොඳම තැනට ඇවිත් තියෙන්නේ ලංකා.com YouTube channel එකේ. රකියා වර්තු විශාල සංඛ්‍යාවක් තියෙන යාලුනේ ඔයාට පුළුවන් ඒව නරබලා මේ තියෙන රකිය අබර්තු ෆෝන් නම්බර එක කතා කරලා සියලුම වැඩ විස්තර දැනගන්න. වීඩියෝ අවසානෙත් නරඹන්න කියලා ඔයාලට ආරාධනා කරනවා.